අක්කේ ඔයාලා ළඟ රුපියල් 500කට වගේ ගන්න අයිටම්ස් නැද්ද? චූටි නංගි කෙනෙක් තමයි ඔහොම මගෙන් ඇහුවේ. ඉතින් මේ නම් ස්කූප් ඕඩර් එකක් නෙමෙයි. භාග්‍යා සෙව්මිනි ඔයාගේ වීඩියෝ එක මේ. බලමු එහෙනම් මොනවද රුපියල් 500ක මුදලකට ඇඩ් වෙන අයිටම් කියලා. ඕඩර් එක දුන්නට පස්සේ භාග්‍යාගෙන් මම ඇහුවා ඔයාට මොනවද ඕනේ කරන ස්පෙෂල් අයිටම් එක කියලා. ඉතින් එයා සිලෙක්ට් කරේ කොම්පැක්ට් පවුඩර් එක. මිරර් එකත් එක්කම තියෙන භාග්‍යා සිලෙක්ට් කරපු කොම්පැක්ට් පවුඩර් එකයි හෑන්ඩ් ක්‍රීම් එකයි පැස්ටල් කලර්ස් වලින් හෙයා බෝල් එකකුයි මෙන්න මේ කියුට් මිනි බටර්ෆ්ලයි ක්ලිප්ස් දෙකකුයි නේල්ස් වල ෂේප් එක හදාගන්න පුළුවන් නේල් ෆයිල් ස්ටික් එකයි මෙන්න මේ කියුට්ම කියුට් පවුච් එකයි ඇඩ් වුණා. ඉතින් මේක මේකප් පවුච් එකක් විදියට යූස් කරන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය විදිහට තමයි භාග්‍යා සිව්මිනීගේ ඕඩර් එක ප්ලේස් වුණේ. එහෙනම් ඉතින් ගිහින් එන්නම්. බයි බයි.